මම දැන් තාමත් මං ඔයත් එක්ක මං කිසිම තරහක් නෑ නේ. ඔයත් මාත් එක්ක තරහ වෙලා ඉන්නේ. ඔයා දන්නවද මට තරහක් හිතේ තියාගන්න පුළුවන් මනුස්සයෙක් නෙමෙයි සරෝමි මම. හරි ඉතින් ඇයි ඉතින් ඔයා මාත් එක්ක තරහ වෙන්නේ කාරණයක් නැතුව? මං ඒ ඔයාට කියලා මොකද ඔයා හැම වෙලාවෙම මට බොරු කරනවා. මං මොනවද ඉස්සර නම් ඔයා නෑ දැන් මං මොනවද ඔයාට බොරු කරේ? කියන්න මොනවද මං ඔයාට බොරු කරේ? සරෝමි. කියන්නකෝ මං ඔයාට මොකද්ද? ඔය ගැන කතා නොකර නෑ ඇයි රවි බොරු මේ හොරෙන් ගිහිලා ඔයත් එක්ක කතා එතකොට ආයේ මං එතකොට මේ අයිඩි එකත් මං එන්නේ නැති වෙන්නේ. ඇයි රවි බොරු අය මේ හොරෙන් ගිහිලා ඔයත් එක්ක කතා කරන්න හේතුව? බොරුවක් අනේ මං කිව්වේ රවි මොනවාද පායක් කතා කරන්නේ මං පිරිමියෙක්. වෙනද කොන්ෆරන්ස් ඇවිල්ලා කතා කරන ඔය දෙන්නයි මමයි ජගතුයි ජගට වෙලත් පුළුවන් කමක් තියෙන ජගතුයි අපි හතර දෙනා ඒ සමහර සිළුයි සමහර චවින් මේ කවුද මංජුයි ඔය අපි තුන් හතර දෙනා නේද කතා කරගෙන හිටියේ. එක පාරටම ඕක විසිරෙන්න හේතුවක් තියෙනවා නේ. මම හිටියේ නෑ එතකොට. මොකද නැත්? ඒ පාර සිළු සිළු නෑ. මොකද නැත් මං කිව්වා මං කිව්වා මමයි රවි ඔයයි මංජුයි ජගත් තව කවුද සිළුයි අපි ටික දෙනානේ කතා කරගෙන හිටියේ. අර කට්ටිය දානකොට සමහරලාට බනින්නේ. එතකොට අපි ටික කතා කරගෙන ඉන්නකොට ඔය සිළු තමයි ඔය අර මිනිහා ආපහු ගහනවා නේ මං දන්නේ නෑ මේ ඇත්තෙන්ම මේ මගේ යාළුවා නම් පළවෙනි මනුස්සයෙක් චෙක් විතර. ඔය වෙනති මිනිහා මට අඳුනලා දුන්නා. බලන්න මේ මිනිහා ඉන්න දෙන්නේ ගානු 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 ඉවරයක් නෑ. පාර පාර බ්ලොක් කරලා දාන තව චුට්ටක් වෙලාවක්. අපිට යාළු වෙන්න බැරි දහන්. මේ ජයන්ත මං එයා ගන්නවට කතා කරන්න පුළුවන්ද නැත්තේ? ගන්න. හ්ම්? ගන්න. හැබැයි මම ඉන්න තැන් වල නම් කිසි දෙයක් නම් කියන්න එපා. මං කියන්නේ මං නුවරේ කියලා මං පුරුදු. එනම කතා කරන්න නැති. හරි මං ගන්නවා. මං කතා කරන්නේ නෑ. ආ එහෙනම් ගන්න. ඔන්න ඊට වැඩි මේ ආමිකාරයෙක් යාපනයේ මේ දැන් ඉන්නේ කැම් එක දාන්න මේ මිනිහා මේ කතා කරන දවසේ මං එයාට කැම් එක දාන්න මං එයාට කැම් එක. දාන්න දාන්න පවුල්. මොකද කැම් එක දාන්න. මොකද වන්දනා කියන්නේ? අපිට කැම් එක එළම MSN ඕනේ. ඉතින් නිකන් කැම් එකේ. ආ හරි හරි. ඔයා නම් පළවෙනි ජයන්ත මං බොරු කියන්නේ නෑනේ මං ඇත්තට කිව්වේ මං කිව්වේ මේ MSN ඕනේ කියලා මෙන්න මේ තව එක්කෙනෙක් ගහනවා. ගන්න දෙයක්. මං නැත්නම් ඔයාට ඕන. හ්ම්? ඔයාට ඕන නම් ගන්න. ඔන්න ඒ ගහ ගහලා යන හරි අර මිනිහා නම් ගන්නෙ නෑ මං. අනේ මට බෑ අම්මගේ මට ලංකාවට යන්න ඕන. අන්තිමට ඔය මිනිහා හදිසියෙන්වත් මල්ලා දෙන්න හරි. ඊට මගේ මල්ලිගේ වයිෆ් ඉන්නේ එයා ඉන්න ටවුන් එකෙන් හැරිලා යන්න. ආ අප්පෝ මට නම් බෑ..